ආයුබෝවන් සුබ මධ්‍යනක් ලාංකික ව්‍යාපාරික ශාස්ත්‍රයේ සහ පරිභෝගික ඔබට වැදගත් තොරතුරු සමග දෙස් විදේශ ව්‍යාපාරික තොරතුරු රටා බිස්නස් ඉන්ග්‍රීස් අප මෙලෙස ඔබ වෙත සමීප කරනවා ඒ අනුව අදට නියමිත බිස්නස් ඉන්ග්‍රීස් පෙළ ගැස්ම ලෙස බියෝසී නව සේවා මධ්‍යස්ථානයක් රත්මලාන ගුවන්තොටුපළේදී ව්‍යුක්ත වේ ग्लोबल हाउसिंग एंड रियल एस्टेट कंपनी सी अटवन निवास व्यापृतिय रुपया बिलियन हायक आयोजन अक्लेस हिकाडवत दर्वंगे प्रतिशक्तीकरणेत वर्धनेत सह संवर्धनेत अवश्य शुद्र पोषक रसक अडंगु एस्ट्रा एक्टिव वेलद पोलक सिलेक कैंपस दहसक उपाधेपिरी नमाय एयरटेल 5G जालय अथदा बला රත්මලාන ගුවන් තොටුපළ ඉදිරියේදී ක්‍රියාත්මක කිරීමට නියමිත මගේ ගුවන් ගමන් මෙහෙයුම් සඳහා බැංකු සේවා සැපයීම ආරම්භ කොට බියෝසී සේවා මධ්‍යස්ථානයක් ස්ථාපිත කිරීම පසුගියදා සිදු වුණා. මෙම බියෝසී සේවා මධ්‍යස්ථානය මගින් විදේශීය මුදල් හුවමාරුව මෙන්ම දේශීය පාරිභෝගිකයන් සඳහාද සේවා පහසුකම් සැපයීම ලංකා බැංකුවේ අපේක්ෂාව වනවා. अभिनव सेवा मध्यस्थाने व्युर्त किरीम लांका बैंकुवे महाकल्मनाकार केईडी सुमनसिरी रत्मलान ग्वान्तोटुपल कल्मनाकार अरुण राजपक्ष यान महात्वरुंगे प्रधानत्वें सिदु किरुना म्यावस्ताव संधा नियोज्य महाकल्मनाकार आरएमएल जीवांत अलवी प्रधान समीर लियनगे सहकार महाकल्मनाकार जात्यांतर बैंक कटेतु रंजित रुवान्पत्रन यान महात्वरु एतलु कल्मनाकारित्व एक्कुना ग्लोबल हाउसिंग एंड रियल एस्टेट कंपनी सिया अटवन निवास व्यापृतियवन ओशन ब्रीज होटल रेसिडेंसीज हिक्का इदिकिरी नुदुनेदी आरंभ करन बव ग्लोबल हाउसिंग एंड रियल एस्टेट समागम निवेदनय कराय रुपया बिलियन 6.5 आयोजनयक लेस हिक्कडुव बेरल तीरये इदिकिरेन मेम महल निवास व्यापृतिय निवास एकक 236 किन समन्वित वनमा इदिरि मास 36 किन वडावसन किरीमट योजित निवास व्यापृतिय संधा कैफे अवन हल वेरल समाज शाला सह सागरे हा वेरल आश्रित क्रियाकारकम संधा अति पहसुकम वलिन समन्वित वनमा 2022 मार्च मासदी इदिकिरीम आरंभ करन मेम व्यापृतिय पिलिबंद अनावरणय करमिन ग्लोबल हाउसिंग एंड रियल एस्टेट कंपनी सभापति दसुन विक्रमरत्न महता पवसनवा मेम निवास एकक 236 वर्ग अडि 400 एकक सह कामर तुनकिन समन्वित वर्ग अडि 1721 निवास 22 किन समन्वितव इदिकेरेन अतर रुपियाल मिलियन 13.5 सिट मिलियन 100 दक्वा मिल नियम कर तिबेनवा व्यापृतिय सदहा बीओसी संपत एनडीबी कमर्शियल एचएनबी यान बैंकु समूहय मूल्य आयोजनय कर तिबेनवा ग्लोबल हाउसिंग एंड रियल एस्टेट समागम इदिरियेदी मीगमुव सीगिरिय एल्ल सह त्रिकुणामलयान प्रदेशवलद मेवनी व्यापृति आरंभ किरीमट अपेक्षा करनवा एस्रा समागम दरुवंगे सौख्य सह पवत्म केरही वेडी अवधाने यमु करमिन एस्रा एक्टिव मेद तवरुम विलंद पोलट हंदुन्वादीम पसुवियदा सिदूना दर्वांगे प्रतिशक्तीकरणेट वर्धनेट सह संवर्धनेट अवश्य विटामिन ए डी बी सिक्स बी नाइन सह बी ट्वेल्व समग सूर्यकांत सह कैनोला स्वाभाविक सारेन लबागान्ना ओमेगा थ्री सह सिक्स यान पोषक कोटास्वलिन एस्रा एक्टिव अनून बव एस्रा निष्पादकीन्वन अपफील श्रीलंका समागम विश्वासे पल करनवा मेट अमतरव एस्रा एक्टिव अहितकर ट्रांस्मेद कोलेस्ट्रोल कृत्रिम वर्णक रसकारकवलिन तोर मृदुमेद तवरुमक बवद पवसनवा एस्ट्रा एक्टिव हंदुन्वादीम कालोचित समूह साकच्छावक स्वरूपे अवस्थावक लेस पवत्तुना मे अवस्थाव संधा लमा रोग सह नवज रोग विशेषज्ञ वैद्य आरएम सुरांत पेरेरा डाइट प्लान एलके पोषण वेदी जातिक पापांदु संचितये हितक पोषण वेदी निलेशा धानायक अपफील श्रीलंका समागमे निलदारीन सह कलाशिल्पी नदिनी प्रेमदास अतुलु मावरुन कीप दिनेक्द मे अवस्थावट एक्कुना
අපි ඇත්තටම ඇත්තටම අම්මලා කීප දෙනෙකුත් මෙතෙන්ට ගෙනාව ඒ වගේම නදින ප්‍රේමදාස මහත්මියා මොකද එතුමීගෙන් අපිට දැනගන්න ඕනේ ඇත්තටම අම්මා කෙනෙක් විදියට මොන වගේ ප්‍රශ්න දෙයගොල්ලන්ට තියෙන්නේ අම්මලට ඇත්තටම මොනවාද ගැටලු තියෙන්නේ කියලා දැනගන්න මොකද අපිට අවශ්‍ය හැමතිස්සෙම මේ අම්මලාගේ ගැටලු වලට ගැටලු නිරාකරණය කරන්න සහ ගැටලු වලට පිළිතුරක් ලබා දෙන්න. ඉතින් අපිට ඕනුනේ ඇත්තටම ඇස්ට්‍රැක්ට් කියන්නේ අම්මලාගේ ප්‍රශ්න වලට පිළිතුරක්ද කියන එක එගෙන් දැනගන්න සහ අපේ වෛද්‍යතුමාගෙන් සහ පෝෂණ වේදිකාවෙන් ඔවුන්ගේ අදහස් මේ නිෂ්පාදනයේ පිළිබඳව මේ පෝෂණ සංගතක යන විශේෂයෙන්ම දැනගන්න. ඇස්ට්‍රාදැනි අප්ෆීල්ඩ් නිෂ්පාදන සඳහා යොදාගනු ලබන්නේ ජාත්‍යන්තර සහ දේශීය ප්‍රමිතීන් වලට අනුකූල ඉහළ ප්‍රමිතියක් සහිත අමුද්‍රව්‍ය බැවින් එම නිෂ්පාදන HACCP සහ GMP සහතික සමග SLS ප්‍රමිති සහතිකද දිනා සිටිනවා. මාලබේ සිනෙක් කැම්පස් දහසක් විද්‍යාර්ථීන් වෙත උපාධි පිරිනැමීම පසුගියදා සිදු වුණා. කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සමන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී පැවති උපාධි ප්‍රදාන උත්සවයට සිනෙක් කැම්පස් සභාපති කපිතාන් අජිත් පිරිස් මහතා විශේෂ ආරාධිතයා ලෙස එක් වුණා. දැනුම කුසලතා සහ නිපුණත්වයෙන් හෙබි විද්‍යාර්ථීන් බිහි කිරීම සිනෙක් කැම්පස් ආදර්ශ පාඨය බව මෙම අවස්ථාවේ ඇමතු කපිතාන් අජිත් පිරිස් මහතා පවසනවා. මෙවර උපාධි ප්‍රදාන උත්සවයේදී කළමනාකරණ සහ තොරතුරු තාක්ෂණ ශ්‍රේෂ්ඨත්වයට අදාළ සහතිකපත්, ඩිප්ලෝමා, උසස් ඩිප්ලෝමා සහ ඉංග්‍රීසි අධ්‍යාපන වේදී සහතිකපත් ඇතුළු විද්‍යාර්ථීන් දහසක් සමාජ ප්‍රගමනය සඳහා සමාජගත කෙරුණා. මෙරට තුල වාර්තා වූ ඉහළම අන්තර්ජාල වේගය වාර්තා කරමින් එයාටෙල් සිය වාණිජ ජාලය හරහා සජීවී 5G අත්හදා බැලීම සාර්ථකව නිම කරයි. ඒ අනුව තප්පරයට ගිගාබයිට් 1.9කට වඩා වැඩි වේගයක් ලබා ගනිමින් 5G තාක්ෂණය වෙනුවෙන් එයාටෙල් ලංකා සූදානම් සපත කරයි. ශ්‍රී ලංකාව නව්‍ය තාක්ෂණයන් භාවිත කරනු ලබන වෙළඳපළක් ලෙස ලංකාවේ මීළඟ වර්ධනීය පරිච්ඡේදයේ ඩිජිටල් පදනම කඩිනමින් සකස් වනු ඇතැයි තමන් අපේක්ෂා කරන බව එයාටෙල් 5G අත්හදා බැලීම නිවේදනය කරමින් එයාටෙල් ලංකා කළමනාකාර අධ්‍යක්ෂ ප්‍රධාන විධායක නිලධාරී අශීෂ් චන්ද්‍රා මහතා පවසනවා. එමෙන්ම අනාගතයට යන ගමනේදී අඛණ්ඩ වාර්තා තබමින් එයාටෙල් ඉදිරියටම යන බවද විශ්වාසය පළ කරනවා. එයාටෙල් 5G ජාලය තුළින් තම පාරිභෝගිකයන් සවිබල ගැන්වීමත් ඔවුන්ගේ ජීවිතවලට සුභවාදී බලපෑම් ඇති කරමින් දැරිය හැකි මිලට ජාත්‍යන්තර තලයේ සේවා පහසුකම් සැපයීම එයාටෙල් ලංකා අපේක්ෂාව වනවා. දැනට පවතින තාක්ෂණයන්ට සාපේක්ෂව එයාටෙල් 5G 10 ගුණයක් වැඩි වේගයක් 10 ගුණයකින් ප්‍රමාද අඩුවීම මෙන්ම එක්වර වැඩ කිහිපයක් කිරීම 100 ගුණයකින් පමණ වර්ධනයක් අත්පත් කරගත හැකි වීම විශේෂත්වය වනවා. මෙම ජයග්‍රහණය ළඟා කර ගැනීම සඳහා දිවයින පුරා ඇති 4G යටිතල පහසුකම් 5G සඳහා සූදානම් කිරීම තුළින් 5G ජාලකරණයට බාධා වකින් තොරව පරිවර්තනය විය හැකි බවද එයාටෙල් ලංකා පවසනවා. එය අනුව අදට නියමිත බිස්නස් ඉන් බ්‍රීෆ් නිමාවට පත්වෙනවා. ඔබ සැමට සුබ දවසක්.